13ම lessons හරියට කරන්න එපා කියලා මම කියන්නේ නැහැ කොයි වෙලාවක. හැබැයි මෙහෙම කළත් ඒකකට යන්න පුළුවන්. weight එක වැඩිම lessons 6 තමයි කරන්නේ. අනිවාර්යයෙන්ම online එකට join වෙන්න මේ ජනවාරි 2 වෙනිදා තියෙන online එකට රෑ 8:30ට තියෙන්නේ. මේක free session එකක්. අපි පටන් ගන්නවා database lesson එකේ ඉඳන්. 2026 A level ICT කරන ඔයාලට exam එක පටන් ගන්නවා 2026 අගෝස්තු 10 වෙනිදා. එතකොට අද ඉඳන් ඒ කියන්නේ දෙසැම්බර් 29 ඉඳන් හරියටම දවස් 225ක් තියෙනවා. සති 32ක් තියෙනවා. right? මේ කාලය ඇතුළත ඔයාලට මුළු සිලබස් එකේම තියෙන lessons ටික කරන්න බෑ. හරිද? ඒ නිසා තමයි අපි revision program එකේදී වැඩිම weight එකක් නැත්නම් වැඩිම ලකුණු හම්බෙන පාඩම් ටික එකතු කරලා ඔයාලට ඒකක් secure කරගන්න පුළුවන් විදිහේ වැඩසටහනක් අපි හැදුවේ. මේ revision program එකේදී අපි කරන්න හිතන් ඉන්න lessons මොනවද කියලා marks distribution එකකින්ම අපි බලමු. මේ marks distribution එක හැදිලා තියෙන්නේ ඔයාලගේ paper එක analyze කරලා ඔයාලගේ lessons වලට අනුව paper එකේ කොච්චර ලකුණු ප්‍රමාණයක් cover කරගන්න පුළුවන්ද කියන එක මත. ඒ කියන්නේ lesson 1 to 13 තියෙනවා. මේ lessons වලට ලකුණු කීය හම්බ වෙනවද කියලා ලකුණු 100න් දැන් මේ ලකුණු 100න් 100% වලින්. දැන් සාමාන්‍යයෙන් ඔයාලට ලකුණු දීලා තියෙන paper එකේ මෙන්න මෙහෙමනේ MCQ 50ක් තියෙනවා. හරිද? MCQ ඔය එකකට දෙක ගානේ ලකුණු දීලා ලකුණු 100ක් හදලා තියෙනවා. ඊට පස්සේ structured essay එක structured essay එකේ 40ක් තියෙනවා marks. මේ 40 හැදිලා තියෙන්නේ 10 ගානේ questions 4කින්. හරිද? ඊට පස්සේ essay එක තියෙනවා මේකේ 15 ගානේ 4කින් ලකුණු 60ක් හැදිලා තියෙනවා. කොහොමද ඔයාලගේ මේ paper එක හැදිලා තියෙන්නේ? එතකොට මේ 40යි මේ 60යි එකතු වෙලා second paper එක. මේ තියෙන්නේ paper 2 එකනේ. මේ තියෙන paper 1 එකේ MCQ එක. paper 1 right? එතකොට paper 1 එකෙන් 100යි paper 2 එකෙන් 100යි ඔය දෙකෙන්ම 100 ගානේ ලකුණු total එකට ඇවිල්ලා මේ දෙක එකතු කරලා හරිද? මේ දෙක එකතු කරලා එනවනේ අපිට ගාණක් 200න්. ඕක බෙදා ගන්නවා දෙකෙන්. බෙදලා තමා 100ට 100න් දෙන්නේ. right? දැන් තේරෙනවනේ මේ 100 හැදුනේ කොහොමද? structured essay එකෙන් 40යි essay එකෙන් 60යි මේ 100. මේක හැදුනේ MCQ 50 ගානේ ලකුණු දෙකක්. يعني හැම MCQ එකකටම ලකුණු ගානේ MCQ 50ක් තිබුණා. ওই විදිහට තමයි හැදිලා තියෙන්නේ. දැන් මේ marks distribution එකේ marks දීලා තියෙන්නේ මෙන්න මේ 100ට 100න්. ඒ කියන්නේ essay එකකට සාමාන්‍යයෙන් දැන් 15යිනේ වැටුනේ. එතකොට අපි හදලා තියෙන්නේ 7.5යි වැටෙන්නේ කියලා. හරිද? එතකොට 100ට 100න් කියන්නේ ඔයාට ගන්න කියන්නේ ලකුණු කොච්චරක් එනවද කියලා හරියටම අයිඩියා එක ගන්න පුළුවන් වෙන්න තමයි. මටත් 200න් දීලා මේකට මෙච්චරක් ලකුණු වැඩියෙන් එනවා මෙහෙමයි කියලා කියන්න දෙමුනා. එහෙම නැතුව 100ට 100න් ඇත්තටම ඔයාලට මේ ලෙසන් එකෙන් කීයක් හම්බ වෙනවද කියලා දාන්න තමයි මට උවමනාව තිබ්බේ. දැන් බලමු lessons වල අපිට දැන් මෙතන lessons 8ක් පේන්න තියෙනවා. හරිද? මේ 8න් කොහොමද ලකුණු ඇවිල්ලා තියෙන්නේ කියලා බලමු. හරි. වැඩිම ලකුණු තියෙන ලෙසන් එක විදියට තියෙන නම් වෙන ලෙසන් එක ප්‍රෝග්‍රෑමින් ලෙසන් එක යට තියෙන්නේ. අපි දැන්ට මේ එක බලලා එක උඩට දාලා මේ 9 ඒ ටික බලමු මොනවද කරන්න තියෙන්නේ. හරිද? පළවෙනි ලෙසන් එකට ඔයා කොච්චර වෙර දාලා කරත් ඔයාට MCQ 2 3ක් තමයි එන්නේ. එතකොට totally ඔයාට ලකුණු හම්බෙන්නේ මේ ලෙසන් එක විතරක් කරලා කිව්වොත් මේකට exam එකට ලකුණු දෙකක් හරි තුනක් හරි වගේ තමයි හම්බෙන්නේ. second lesson එකත් එහෙමයි. ගොඩක් වෙලාවට මේ දෙකම එකතු කරපුවාම ලකුණු 5ක් වගේ තමයි හැදෙන්නේ. right? 1යි 2යි දෙකම එකතු කරපුවාම තමයි ලකුණු 5ක් වගේ හැදෙන්නේ. ඊට පස්සේ data representation සහ logic gate. මේ logic gate ප්‍රශ්නෙන් අපිට මේ තියෙන MCQ කීයක් ඇහෙනවද කියලා, මේ තියෙන structured essay එකේ කොච්චරක් මේ ඇහෙනවද කියලා සහ question number එකත් එක්ක මේ තියෙන essay එකේ කොච්චරක් ලකුණු හම්බ වෙනවද කියලා. එතකොට data representation වල අපිට MCQ 4ක් 5ක් ඇහෙනවා. structured essay එකේ මේක ඇහෙන්නේ නැහැ. හැබැයි 3.5ක් විතර essay එකක part එකක තියෙනවා. question number 5 එකේ. කියන්නේ පළවෙනි essay එකේ part එකක් විදිහට data representation part එකක් තියෙනවා. ඒ වගේම digital circuit part එකකුත් තියෙනවා මේ essay එකේ. එතකොට මේකයි එකතු වෙලා තමයි question number 5 එක හැදිලා තියෙන්නේ. හරිද? essay වල පළවෙනි essay එක හැදිලා තියෙන්නේ data representation උයි digital circuits උයි එකතු වෙලා.
එතකොට මේ දෙකෙන්ම එක essay එකක් ඇහෙනවා. ඒ තමයි essay number 5. ඒ කියන්නේ essay එකේ question numbers පටන් ගන්නේ 5 ඉඳන් 10 වෙනකන් තියෙන. ඊට පස්සේ මේ question number 4 එකේ structured essay එකේ එක ලකුණක් වගේ හම්බ වෙනවා digital circuits වලට. essays 3ත් 4ත් අතර ඇහෙනවා digital circuits වල. data representation වල 4ත් 5ක් වගේ තමයි ඇහෙන්නේ. එතකොට මේ lessons දෙකම කරොත් තමයි මෙතන අපිට secure වෙන්නේ අපේ essay එක සහ මේ MCQ ටික. හරි. දැන් තියෙනවා අපිට 5th lesson එකේ ඉඳන් ලකුණු කොහොමද බෙදලා තියෙන්නේ කියලා බලන්න. මේ ලකුණු බෙදලා තියෙන විදිහෙන් පස්සේ අපි බලමු මොනවද අපිට අපි කරන lessons මොනවද කියලා. හරිද? මේ revision එක ඇතුලේ අපි කරන lessons මොනවද කියලා බලමු. ඇයි මේ lessons කරන්න තෝරගත්තේ කියලා ඔයාලට තේරෙයි මේ ටිකෙන් පස්සේ. එතකොට මේකේ තියෙනවා operating system 5th lesson එක. මේකෙත් MCQ 4යි 5ක් වගේ ඇහි. essay එකකුත් question එකකුත් හම්බ වෙනවා. operating system වලින්. හරිද? question number 10 එක. ඒ කියන්නේ අන්තිම question එක essay වල හැදිලා තියෙන operating system වලින්. ඊට පස්සේ networking වලින් MCQ මේ 10ක් 9ක් 7ක් 9ක් අතර වගේ ඇහෙනවා. හරිද? එතකොට question number 4 එකේ structured essay එකේ එක ලකුණක් වගේ තියෙනවා. ඒ වගේම full essay එකක් ඇහෙනවා මේකේ. fullම essay එකක් ඇහෙනවා. හරිද? එතකොට මේ lesson එක විතරක් කරොත් හරිද? එතකොට අපිට මේකේ තියෙනවා ලකුණු මෙතනින් 8ක් කියලා හිතමු. මෙතන 1.9යි මෙතන 7.5යි. එතකොට 7.5 අපි 7ක් කියලා ගමු ලකුණු. ඒ 7යි 9යි ලකුණු 15ක් මෙතන තියෙනවා 100න්. right? වෙනමම ලකුණු 15ක්. ඊට පස්සේ system මේ analysis එක ඒකෙත් essay 4ක් 5ක් වගේ මේ වෙනවා. මෙතනත් ලකුණු 2.5ත් 5ත් අතර වගේ හම් වෙනවා. question number 2 එකේ question number 4 එකේ දෙකේම මේකේ components ඇහෙනවා. ඊට පස්සේ මේකත් essay එකක කොටසක් විදිහට ඇහෙනවා. question number 7 එකේ essay එක හැදිලා තියෙන්නේ මේකෙන් කොටසක් එකතු කරලා. හරි. එතකොට මේ lesson එකත් අපි තියාගමු පොඩ්ඩක්. ඊට පස්සේ database. හරිද? ඔයාලගේ revision එක පටන් ගන්න database lesson එකෙන්. එතකොට database lesson එකේ MCQ 6ත් 8ත් අතර වගේ ඇහෙනවා. ඊට පස්සේ essay එකකුත් ඇහෙනවා. එහෙමම full question එකක්. question number 9 essay වල. එතකොට මේකෙන් අපි හිතමු 7ක් මෙතන අතනත් 7යි. එතකොට 14ක් වගේ 15ක්ම වගේ මේකත් ඇහෙනවා. හරිද? එතකොට programming මේක තමයි වැදගත්ම පාඩම ඔයාලගේ මුළු essay මේ lessons වලින් ඔක්කොගෙම programming lesson එක වැඩිම ලකුණු තියෙන්නේ මේකට. MCQ ත් ඇහෙනවා 8ත් 10ත් අතර. ඊට පස්සේ question number 3 එක structured essay එකේ ලකුණු 5කට විතර ඇහෙනවා programming lesson එක. ඊට පස්සේ essay එකක් එහෙම් පිටින්ම හම්බ වෙනවා question number 8 එක essay වල. එතකොට මේ ටික ඔක්කොම එකතු වුණාම total marks සාමාන්‍යයෙන් අපිට මෙතනින් 9යි 5යි 14යි 21.5ක් නැත්නම් 21ක් කියලා හිතමු අපි. 21ක් විතරම හම්බ වෙනවා. හරිද? 21ක් හම්බ වුණාම මේ තව එකක් එක්ක essay එකට ගොඩ යන එක්කෙනෙක් වුණත් මේ ගේම ගහ ගන්න පුළුවන්. right? එතකොට programming එකත් මේ අපි කතා කරනවා, networking එකත් කතා කරනවා අපේ revision එක ඇතුලේ. structured essay එකේ ගොඩක් ලකුණු හම්බ වෙනවා මේ web development පාඩමට. හරිද? මේකේ MCQ ත් ඇහෙනවා 4ක් 5ක් වගේ. මේ question number 1 එකම structured essay එකේ හැදිලා තියෙන්නේ මේකේ. එතකොට අපි අපේ revision එකේදී කරන lessons විදියට අපි ගත්තොත් lessons අපි කරන්න හිතන් ඉන්නවා database ඉස්සෙල්ලම කරනවා. ඊට පස්සේ programming lesson එක කරනවා. ඊට පස්සේ networking කරනවා. ඊට පස්සේ web development කරනවා. ඊට පස්සේ අපි මෙන්න මේ lesson එක කරනවා system analysis එක. හරිද? එතකොට මේකෙත් සාමාන්‍ය ලකුණු ප්‍රමාණයක් තියෙනවා. එතකොට 1 2 3 4යි 5යි අනිත් එක තමයි අපි උඩ තියෙන operating system එක. මෙන්න මේක. මේකිනුත් essay එකක් ඇහෙනවනේ. ඒ නිසා අපි මෙන්න මේ 6 තමා කරන්න හිතන් ඉන්නේ lessons. ඒ කියන්නේ weight එක වැඩිම lessons 6 තමා කරන්නේ. හරිද? 13න්. right. ඔය ටික තමයි මට ඔයාලට marks distribution එකේ ඉතුරු ටික ඔයාලට බලන්න පුළුවන් PDF එක දානවා මම group එකට. හරි. MCQ එකේ patterns විදියට අපිට programming lesson එකිනුයි networking lesson එකිනුයි ගොඩාක් ඇහෙනවා බලන්න පුළුවන් අපිට MCQ වල. හරි. එතකොට MCQs ගොඩාක්ම ඇහෙන්නේ programming සහ networking වල. 9ක් වගේ දෙකෙන්ම ඇහෙනවා. ඒ කියන්නේ මේකෙන් 9යි මේකෙන් 9ක් වගේ ගොඩක් වෙලාවට 20කට ලං වෙන්න මේ lessons දෙකට විතරක් ඇහෙනවා. එතකොට data representation වලිනුත් questions 4ක් 5ක් අනිවාර්යෙන්ම ඇහෙනවා. එතකොට ඒ අතරද binary conversions, two's complement, ASCII, hexadecimal ඔය වගේ conversions උත් තියෙනවා. right. structured essay වල questions ඔයාලට තියෙන්නේ 4යි. එතකොට ඒ 4 මෙන්න මේ 4 e-commerce පළවෙනි එක විදියට අපිට එන්නේ web development. හරිද? web development වල HTML, CSS, මේ CSS වල inline, internal, ඊට පස්සේ basic PHP scripts ටික තියෙනවා. අහනවා structured essay එකේ. මේ structured essay. හරිද? මේවා තෝරගන්න බෑ. මේ 4 අනිවාර්යෙන් කරන්න ඕනේ.
ඊට පස්සේ මේ applied mix එකේදී e-commerce ඊට පස්සේ system analysis lesson එකෙන් nutrients වලින් ඔය ගොඩාක් එකතු කරලා සම්බෝලයක් වගේ හදලා තියෙනවා question number 2 එක structured essay වල. question number 3 එක හැදිලා තියෙන්නේ programming එකෙන්. මේකත් programming එකෙන්ම තමයි. හැබැයි මේකේ programming එකේ කතා කරන්නේ flow charts සහ complete කරන්න අපිට දෙනවා Python codes. ඔය වගේ දේවල් තමයි structured essay එකේ question number 3 එකේ ඇහෙන්නේ. question number 4 එක core system mix එකක් තමයි මේකෙදි කියන්නේ. එතකොට මේකෙදි network logic gates ඊට පස්සේ computer hardware කොටස්, ඒ කියන්නේ unit 2 එකෙන් ආපු කොටස් වගේ තමයි fetch execute cycle එක වගේ ඒවා මේක ඇතුලේ තියෙන. ඒවා තමයි ඇහෙන්නේ question number 4 එකේ. core system mix කියලා මම දාලා තියෙනවා ඒකේ. එතකොට structured essay එකේ ටිකත් හරි. essay එකේ ටික. මේකෙදි selective නේ අපිට. හරි. මේකෙදි questions 6ක් තියෙනවා. එතකොට මේ questions 6න් ඔයාලා 4යි select කරගන්න ඕනේ. මේ 6 හැදිලා තියෙන්නේ කොහොමද? 6න් මොනවද අපි කරන්න හිතන් ඉන්නේ ඒවා කියලා බලමු. එතකොට මේකෙන් 4ක් කරන්න ඕනේ. ඉස්සෙල්ලාම digital logic circuits වලින් තමයි අහන්නේ. එතකොට මේකේ truth table, Kano maps, ඊට පස්සේ logic circuit design කරන්න තියෙනවා අපිට NAND gate හරි NOR gate හරි ගොඩක් වෙලාවට අහන්නේ. එතකොට ඒව පාවිච්චි කරලා circuit design කරන්න වගේ තමයි තියෙන්නේ මේකෙදි. ඊට පස්සේ ඒ තියෙන්නේ essay වල පළවෙනි question එක. question numbers වලින් 5, හැබැයි essay වල පළවෙනි එක. ඊට පස්සේ question number 6 networking and security. හරිද? මේකෙදි networking තමයි තියෙන්නේ. එතකොට networking එකේදී subnet, IP address, network diagrams, ඊට පස්සේ encryption methods වගේ දේවල් තමයි මේකෙදි ඇහෙන්නේ. හරි? එතකොට අපිට මේක පොඩ්ඩක් මේ revision එකේදී cover කරගන්න හම්බ වෙන්නේ නෑ නෙමෙයි. හරිද? මේ දේවල් ආයෙත් මේ past papers කරනකොට set වෙනවා මේක. මෙන්න මේක නම් ඔයාලට fullම theory එකම complete වෙනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ ටික. මෙන්න මේකත් අපිට මේ lesson 11 and 12 වලින් හැදලා තියෙන්නේ. මේකෙදි IoT setup, multi agent system, e-business strategies වගේ ඒවායින් තමයි මේ question number 7 එක හැදලා තියෙන්නේ. ඊට පස්සේ programming lesson එක. නැත්නම් programming lesson එකට අදාළ මේ essay එක question number 8 මේකෙදී අහනවා in depth Python challenges. මොනවාද? file handling, list processing, complex algorithms, example විදිහට sorting වගේ දීලා තියෙනවා. sorting, searching ඔය වගේ දේවල් ඇහෙනවා ඔය lesson මේ ඔය MCQ මේ sorry essay එකේදී. database මේකත් කරනවා, programming එකත් කරනවා, network එකත් කරනවා, operating system එකත් කරනවා. එතකොට ඔයාලට MC මේ essays 4ක් ඔයාලට මේ revision එකෙන් cover වෙලා තියෙනවා. හරි? එතකොට database systems කරනවා, database වල entity relationships, diagrams, ඊට පස්සේ normalizations උනත් තියෙනවා ඒ තුනම. ඊට පස්සේ SQL queries ලියන්නත් දෙනවා. operating system තියෙනවා ඊළඟ මේ question එක last question එකේ essay වල. මේකෙදි units 5 and 2 මේ combine කරලා තමයි හදලා තියෙන්නේ. operating system උයි hardware lesson 2 එකත් connect කරලා තියෙනවා. මේකෙදි virtual memory, processing states, CPU scheduling, ඊට පස්සේ storage allocation ඔය වගේ දේවල් තමයි මේ unit මේ question number 10 එකෙන් අහන්නේ. right? ඔය දේවල් ඔක්කොම බැලුවාම ඔයාලට දැන් තේරෙනවා ඔයාලට ඒ එකකට යන්න මුළු එකේ ඉඳන් 13ටම කරන්න ඕනේ නෑ කියන එක. හරිද? ඔයාලා තෝරගත්ත select කරගත්ත වැඩිම weight එක තියෙන lessons ටික කරලා ඔයාලට ඒ එකකට යන්න පුළුවන්. හැබැයි මම ඒකෙන් කියන්නේ නෑ 13ම lessons හරියට කරන්න එපා කියලා මම කියන්නේ නෑ කොයි වෙලාවක. 13ම හරියට කරනවා නම් හොඳයි. හැබැයි මෙහෙම කළත් ඒකකට යන්න පුළුවන්. හරි? අපි ඒක කරන්න ගන්නවා මේ ජනවාරි පළවෙනි සතියේ. ජනවාරි 2 වෙනිදා. හරිද? ජනවාරි 2 වෙනිදා 8:30ට අපි පටන් ගන්නවා database lesson එකේ ඉඳන්. right? එතකොට දවස් හරිම සීමිත ප්‍රමාණයක් තියෙන ඔයාලට. ඒ නිසා අනිවාර්යයෙන්ම online එකට join වෙන්න. මේ ජනවාරි 2 වෙනිදා තියෙන online එකට රෑ 8:30ට තියෙන්නේ. මේක free session එකක්. හරි? ඔය එදාට join වෙලා අපි online එක දවසකුයි physical එක දවසකුයි තමයි යන්න හිතාගෙන ඉන්නේ. එතකොට physical දවස කරන්නේ මම science center එකේ. ඔයාලා දන්නවා science center එක අහලත් ඇති. රත්නපුරේ ඉන්න අයට. එතකොට රත්නපුර science center එකේ දවස ඔයාලට මේ මෙන්න මේ online එක දවසට අපි කතා බහ කරලා revision එකේ දවස දාගමු. හරිද? එතකොට ඔයාලා ගොඩක් අයට පුළුවන් දවසක් දාගමු. right? එහෙනම් මේ ගේම් එක ගහන්න කට්ටියම සෙට් වෙන්න ජය වේවා.